අපි දන්නවා මිනිත්තු 60ක් කියන්නේ පැයයි කියලා. මිනිත්තු 60ක් වුණ ගමන් මිනිත්තු වල අගය බිඳුව වෙලා පැය 1 කියලා ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. අපි ඒ කොටස නිර්මාණය කරමු. මම දැන් මේ එකතු කිරීම ක්ලික් කරලා if else කියන බ්ලොක් එක මේ විදිහට ගන්නවා. ඊළඟට මම math ක්ලික් කරලා සමාන ලකුණු දෙකක් සහිත බ්ලොක් එක මේ විදිහට drag කරනවා. මෙතන මම min කියලා ටයිප් කරනවා. මෙතන මම 60 කියලා ටයිප් කරනවා. දැන් මෙතෙන් සිට මිනිත්තු වැඩි වුණා වගේ පැය වැඩි වෙන්න අවශ්‍ය වෙනවා. මුලින්ම මේ වෙලාවේ මිනිත්තු ගණන බිඳුව වෙන්න අවශ්‍ය නිසා variables ක්ලික් කරලා x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මම x වෙනුවට min කියලා ටයිප් කරනවා. දැන් මම බිඳුව කියලා ටයිප් කරනවා. ඊළඟට මම variables ක්ලික් කරලා x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. නිසා මම x වෙනුවට hour කියලා ටයිප් කරනවා. ඉන්පසු මම math ක්ලික් කරලා එකතු කිරීම සහිත බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මෙතන hour කියලා ටයිප් කරනවා. මෙතන 1 කියලා ටයිප් කරා. දැන් ආරම්භයේදී පැය බිඳුවයි. මිනිත්තු 60 වුණ ගමන්ම බිඳුවට එකක් එකතු වෙනවා. එතකොට පැය 1යි. ඒ නිසා hour කියන variable එකේ බිඳුව ඉවත් වෙලා 1 ගබඩා වෙනවා. දැන් තව මිනිත්තු 60ක් ගමන් කළ පසු එකට එකක් එකතු වෙනවා. එතකොට hour කියන variable එකේ 1 ඉවත් වෙලා 2 ගබඩා වෙනවා. මේ විදිහට පැය ගමන් කිරීම ආරම්භ වෙනවා. මේ මිනිත්තු වෙනස් වීම අපි නිර්මාණය කරගත්ත label hour වල display වෙන්න අවශ්‍ය නිසා මම UI controls යටතේ තියෙන set text block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා මම label hour තේරුවා. මෙතන මම hour කියලා ටයිප් කරනවා. නැවත මම UI controls යටතේ තියෙන set text block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා මම label min තේරුවා. මෙතන මම min කියලා ටයිප් කරනවා. UI controls යටතේ තියෙන set text block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා මම label sec තේරුවා. මෙතන මම sec කියලා ටයිප් කරනවා. දැන් මම මෙතන තියෙන අඩු කිරීමේ ලකුණ ක්ලික් කරලා else block එක ඉවත් කරනවා. දැන් මේ සියල්ල වෙන විටම start button එක hide වෙන්න අවශ්‍ය නිසා මම UI controls යටතේ තියෙන hide element block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා මම button start තේරුවා. දැන් මේ සමගම stop button එක display වෙන්න අවශ්‍ය නිසා මම UI controls යටතේ තියෙන show element block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා මම button stop තේරුවා.